මේකෙදි හදන්නේ පුතේ අපි 1 2 3 මේ ටික එකතු කරනවානේ මතකනේ ඍජු කෝණාශ්‍රයෙක් වැඩි අය ටික තාපත්ත කරලා ලියලා 1 2 3 දාලා ටික එකතු කරන්නේ ඊට පස්සේ ಗುಣ කරන්න තියෙන්නේ තියාගන්න ඒක ඍජු කෝණාශ්‍රිතය මේ තියෙන ඍජු කෝණාශ්‍රිතය ඔන්න ওই දෙක මතක තියාගන්න එතකොට ඔයගොල්ලන්ට හොයන්න පුළුවන් වෙනස් හැඩතලයක් ආවත් මේක හොයන්න පුළුවන් ඍජු කෝණාශ්‍රිත හොඳයි සමචතුරස්‍රණ වෙනස් විදිහකට આવොත් හොයන්න බෑ දැන් මේක නම් මේ දෙක આવත් හොයන්න පුළුවන්නේ නේ මේ දෙකක් පල්ලෙහාට වෙනස් වුණත් හොයාගන්න පුළුවන් ඒක එකතු කරලා දෙපැත්ත වැඩි කරන්න තියෙන්නේ ඒක ලේසි ඊළඟ එක හදමු මෙව රූපේ ත්‍රිකෝණ ගාන කියන බලන්න සෙතුමි සදෙව් ත්‍රිකෝණ ගාන කිව්වා ලේසි එකක් සදෙව් කීයද පහ ටීචර් මුළු ත්‍රිකෝණෙත් එකයි හයිනේ ත්‍රිකෝණ පහයි 2 3 4 5 මුළු ත්‍රිකෝණෙත් එක 5 අමේ රෝම සංඛ්‍යාව කියන්නේ සදෙව් 2ට අයයි හරි බලන්න කොහොමද හා 4ට අයවි අයවි හරි අයට වියයි ඔව් අතද වි අයයි වි අයයි හරි x ඊළඟක කියන්න බලන්න ධනාරි ධනාරි දෙදාන් අටවල් ෂේපේ පෙබරවාරි මාසයට ඇති දින ගන්න කීයද පෙබරවාරි මාසයට දින 28ක් තියෙනවා එක අධික අවුරුද්දා 28ට එකක් වැඩි නාමයයිනේ එහෙනම් 2008 වර්ෂයේ අධික අවුරුද්දක් නිසා ඒකට පෙබරවාරි 29ක් කියලා. ඉෂි ඊළඟ එක. 2001 වර්ෂයේ ජනවාරි 1 දාන ගහරුවා දාන මේ වර්ෂයේ දෙසැම්බර් 31ක් කවදාද? 2001 කියන්නේ ටීච අධික අවුරුද්දක් නෙමෙයි. ඒක නිසා ජනවාරි 1 ගහරුවාදා නම් දෙසැම්බර් 31ත් ගහරුවාදා. ඔව් අපි කිව්වා අධික අවුරුද්දක් නෙවෙනව නම් එම දවස පළවෙනි දවසමයි දෙසැම්බර් 31ටත් එන්නේ නේ අහන්නේ. දෙසැම්බර් 31ටත් එන්නේ එහෙනම් අඟහරුවාදම තමයි. මොකද ඒක අධික අවුරුද්දක් නොවන නිසා. එහෙනම් උත්තරේ අඟහරුවාදා. හරිද? ඒව දැන් මතක තියෙන්න ඕන. ධනාරි ඊළඟ එක ජනවාරි 1 ඉරිදා දවසක් නම් එම වර්ෂයේ අවසාන දවස කවදාද? ඒක කොහොමද? 2012 අධික අවුරුද්දා. ජනවාරි පළවෙනි ඉරිදා නම් දෙසැම්බර් 31 කවදද? 39. දවස දෙසැම්බර් 31 කවදද? ඔව්. මොකද? සඳුදා. සඳුදාසක් එහාට යන්න ඕනනේ සඳුදාක් ඉස්සර දවසක් ඉස්සරහට යන්න ඕන. එහෙනම් අනිවාර්යෙන් අධික අවුරුද්දක එක දවසක් ඉස්සරහට යන්න ඕන දෙසැම්බර් 31. ඒව හරියද අදී? හරි ළඟ එක පිනිපා. තීරෝද රට 13ක ඇති රෝද ගණන කීයද? තීරෝද රට එක තියෙනවා රෝද 3. එතකොට 13 වැඩි කරන්න ඕනේ 3. අච්චර බලන්න 3 වරක් 3. එතකොට 39. 3 වරක් 9යි. 3 වරක් එක 3යි 39. කියන්න බලන්න. 20ද? 20ද? ගව ගාලක මුළු ගවයින් ගණන 25යි. එම ගවයින්ගේ පාද ගණන කීයද? 25. ගවයන්ට කකුල් තියෙන 4. 25 ගුණ කරන්න ඕන 4. 4 වරක් 5 20 බිඳුව 2ක් ඉතිරි 4 වරක්
දෙක අටයි අටයි අර ඉතුරු වෙච්ච දෙකයි දහයයි සීයයි. ගගුනි ඊළඟ එක මාළඟට තුනක් ඇත. පළමු පැකට්ටුවේ මෙන් දෙගුණයක්, දෙවන පැකට්ටුවේ ඇත. දෙවන පැකට්ටුවේ මෙන් දෙගුණයක්, තුන්වන පැකට්ටුවේ ඇත. පළමු පැකට්ටුවේ ටොපි 50ක් තිබුණේ නම් අපි පළවෙනි ප්‍රශ්නේ දෙවැනි පැකට්ටුවේ ඇති ටොපි ගන්න කීයදනේ? එතකොට මාළඟ ටොපි පැකට් තුනක් තියෙනවා. ඒක ඇඳගත්ට පස්සේ අපි ලියන්න ඕන පළමු පැකට්ටුවේ මෙන් දෙගුණයක්, දෙවන පැකට්ටුවේ ඇත කියලා. එතකොට පළමු පැකටුවෙන් දෙගුණයක් නම් දෙවන පැකටුවේ තියෙන 50 දෙකෙන් ගුණ කරන්න ඕන. එතකොට 100යි. 100යි. දැන් ඒ වගේ දෙගුණයක්ලු දෙවන පැකටුවේ තුන් වෙන පැකටුවේ තියෙන. එතකොට ඒක දෙකෙන් ගුණ කළාට පස්සේ එනවා 200යි. අපෙන් අහන්නේ දෙවැනි පැකට්ුවේ තියෙන ගාණනේ. එතකොට උත්තර ටික ලියමු බලන්න. දෙවැනි පැකට්ුවේ කීයද? 100යි. දෙවැනි පැකට්ුවේ කීයද? 200යි. පළමු හා දෙවැනි පැකට්ුව වල ඇති තොපි වල එකතුව. පළවෙනි හා දෙවැනි එකේ කියන්න බලන්න මනෝ මේ. 150යි. ඔව් 100යි 50යි නේ 150යි. පළමු හා දෙවැනි පැකට්ුව වල 250යි. 250යි. දෙවැනි හා තෙවැනි පැකට් වල 300යි. 300යි. ඊළඟට අහනවා පැකට් තුනේම ටොපි ගන්න. 350යි. ඔව් 200යි 100යි 50යි එකතු කරනවා 350යි උත්තරේ. එක ලේසි එකක් හරි නේද ඔක්කොගෙම? මේ ටික ඔක්කොම හරියන්න ඕන. අන්න මේ ගණන් ටික ඔක්කොම ලේසි මෙතනට වෙනකන් ඔක්කොම හරියන්න ඕන. මේවත් ඉතින් අමාරු නෑ. ඊළඟ ගාන අපි 14 වෙනි ගාන දෙක් බලන්න. ධනාරිතද තිජානද සදෙව් හදමු බලන්න. 14 වෙනි ගාන සෙතුමි හදන්න. 14 වෙනිමේ එක පෙළියක ළමයි කිහිප දෙනෙක් සිටිති. පෙළියේ හරිමද සිටින ළමයා 11 වෙනි ආයා. 11 වෙනි ආ නම් පෙළියේ සිටින ළමයි ගන්න කීයද? නීචේ 11 වැඩි කරන දෙකේ. එතකොට හරිමැද සිටින ළමයා 11 වෙනි ආ නම් එයාට ඉදිරියෙන් ඉන්න සිසුන් 10 දෙනේ. එයාට පිටුපසින් සිටින්න ඕන සිසුන් 10 දෙනේ. එතකොට 10 6 20යි. හරි මැද ඉන්න මේ සිසුවත් එක 21යි. ඔව් හරි මැද ඉන්න සිසුව 11 වෙනිය නම් පුතේ සදේ ඉස්සරහින් 10 දෙනෙක් ඉන්නේ පැයි. අයියෝ මැද ඉන්නවා නම් 11 ඉස්සරහින් 10ක් ඉන්න පිටිපස්සෙන් 10ක් ඉන්න. මැද 11. එතකොට එයාගේ ඉස්සරහින් 10 දෙනෙක් ඉන්න නිසානේ එයා 11 වෙනිය වුනේ නේද? එයාගේ ඉස්සරහින් 10ක් ඉන්න නිසානේ එයා 11 වෙන්නේ. හා එහෙනම් 10 10 20 අර එකයි 21යි උත්තරේ. 21යි. මේක අමාරු නෑ. මේක ගොඩක්ම ලේසි ප්‍රශ්නයක්. ඊළඟ එක ආන්න මේක දෙමු අපි බලන්න. දනුදි කාටද දුන්නේ? ඔක්කොටම දුන්නානේ. හා මේක දෙමු බලන්න දනුදි. හසනගේ පළමු උපන්දිනේදා ඉතිපන්දම් 4ක්ද? දෙවන උපන්දිනේදා ඉතිපන්දම් 8ක්ද? තුන්වන උපන්දිනේදා ඉතිපන්දම් 12ක්ද? කේගෙඩියම් මත්තාව දැගෙන ලදී. ඇයගේ සිවන උපන්දිනේදා දැගෙන ඉතිපන්දම් ගන්න කීයද? තිස් අපි ලියා ගන්න ඕනේ. පළවෙන උපන්දිනේදා 4යි, දෙවන උපන්දිනේදා 8යි, තුන්වන උපන්දිනේදා 12යි කියලා. ඉතින් තිස් පොදු අන්තරේ බලන්න ඕනේ. කියන්නේ 4 8 තියෙන ගණන. එතන තියෙන 4යිනේ. ඊට පස්සේ 8යි 12 එතන 4යි. ඒ කියන්නේ 12ට අනිවාර්යයෙන්ම 4ක් එකතු වෙන්න ඕනේ. එතකොට 16යි. 16 නේද? හරිද? හරි ලේසි. ආසේ තුමි හරි නේද? මම දැක්ක හරි දාගා. ඊළඟ එක සෙතුමිට. ඉතිපන්දම් 20ක්. හා ඒක ගන්න දෙයක් නැහැ. හරි. සෙතුමි කියන්න බලන්න.
කියන්නකො. ඉති පන්දම මිනිත්තු 20ක කාලයක් දැල්වී නිවිය. ඉති පන්දම් 8ක් එකවර දැල්ලුවේ නම් මෙම ඉති පන්දම නිවිය යාමට ගතවන කාලයක් කොපමණද? ඉසිදු බලන්න ඉතලියන්නෝ ඉති පන්දම මිනිත්තු 20ක් ගතවනලු මේ මේ දැල්විලා පවු නිවිල යනවලු. කවර දල් ගන්න. ඊට පන්දම් 8 වෙනි. එතකොට කොච්චරද යන්නේ? ඈ? අදින්? එතකොට කොච්චරද යන්නේ? ඔහෙද යන්නේ. කොච්චරද යන්නේ දිසිත? ජාන? 108 මිනිත්තු මිනිත්තු 20 ඔක්කොම නිවෙනවා. ඇයි මිනිත්තු ඒක එකපාරටනේ දල්වන්නේ. එතකොට ඔක්කොම නිවෙනවා මිනිත්තු 20. කොච්චර දල්ුවත් එහෙම තමයිනේ. උත්තරේ මිනිත්තු 20යි. අපි අර ওই වගේ ගණන් කලින් හදුවානේ මතක නැතුනේ. හා ඊළඟක අදිත්. හරි ලේසි ගණන් දුන්නා අදිත්. අද ත්‍රිරෝද රත ගාලක තිබූ ත්‍රිරෝද රතවල රෝද ගණන 48යි. එහි තිබූ ත්‍රිරෝද රත ගණන කීයද? 48 ගුණ ගන්න 3. අදිර ගාන කෙවද? ඔව්. මොකද තියෙන්නේ? ත්‍රිරෝද රත ගාලක තිබූ ත්‍රිරෝද රතවල රෝද ගණන 48 කී. එහි තිබූ ත්‍රිරෝද රත ගණන කීයද? 48 ගුණ කරන 3. ඈ එතකොට රත ගාන වැඩි වෙනවද රෝද වලට වඩා? රෝද ගානනේ 48ක් තියෙන්නේ. එතකොට රෝද වලට වඩා එතකොට රත ගාන දරුව බෙදෙන්න එපා. හතරෙන් හතරට බෙදවහමනේ රත ගානෙන් නේද? 43න් 3ට සෝරි 48 අපි ත්‍රිරෝද රත එක තියෙන රෝද තුනක් බෙදන්න ඕන පුතේ. බෙදන්න ඕන ත්‍රිරෝද රත ගාන බා රෝද ගාන බලන්න ඕන තමයි වැඩි කරන්නේ. මෙතන තියෙන ත්‍රිරෝද රත ගාන. ගාන බලලා නැහනේ හරි වහක බලන් කියන්නේ. 3 වරක් 6යි 18. 16 උත්තරේ. ඒක වරද්ද. දැන් ගොපිනිපා. විපලක සිටි කුකුලන්ගේ පාදවල එකතුව 34කි. එහි සිටි කුකුලන් ගණන කීයද? ගොවිපලේ සිටින කුකුලන්ගේ පාදවල එකතුව 34යි. එක කුකුලෙක්ට තියෙනවා කකුල් දෙකක්. එතකොට ඒක දෙකෙන් බෙදන්න ඕනේ. 4 8යි 4 8යි කකිති මේ බිඳුවයි 4ට 2යි 2වලක් 2 4යි. බිඳු 4 4 බිඳුවයි. එතකොට උත්තරේ 42. 42. ඊළඟට හදන්න සදෙව්. බලන්න දෙන්න. සදෙව් හදන්න. කොයි පොලක සිටි ඌරන්ගේ පාදවල එකතු 84කි. එහි සිටින ඌරන් ගණන කීයද? ටීජ ඌරන්ගේ පාදවල එකතු ඌරන්ගේ ඌරට පාද 4ක් තියෙනවා. 84 මේ 4ෙන් බෙදන්න ඕනේ. 88 4ෙන් බෙදන්න ඕනේ. 4 වරක් 2 2යි 4 වරක් 2 8යි 8 කියන පල්ලෙහාට උඩ තියනට පල්ලෙහාට කියන 8ට 4ව 2යි 4 වරක් 2 8යි 8ෙන් 8 බිඳුවයි. උත්තරේ ටීච 22යි. ඊළඟක ගගුනි. ලේසිම ප්‍රශ්නයක් දුන්න ගගුනිට. හා. ගමන් උතුරු දිශාවට මුමුණලා ගමන් කළේ. එවිට ඔහුගේ දකුණු අත බැත්තේ පිහිටි දිශාව කුමක්ද? අපි උතුර නැගෙනහිර දකුණ බස්නාහිර කියලා ලියා ගන්නවා. ඒක
දකුණු අත පැත්තේ නැගෙන දකුණ වම දකුණ දස්නාහිරගෙන් ලියා ගන්න. හරි. එතකොට එය උතුරු දිශාවට ගමන් කරනව නම් දකුණු අත යන්න ඕන නැගෙනහිර දිශාවට. හිර දිශාව. ඊළඟට දනාර කියන්න. සෙන්ටිමීටර 4 අධික සමචතුරස්‍රයක පරිමිතය කීයද? සමචතුරස්‍රයකට පාද 4ක් තියෙනවා. 4ක් මේ අඳ ගන්න ඕනේ. එක පැත්තකට 4ක් ඇඳගත්තා. 4 වරක් 16. 16 සෙන්ටිමීටර. කියන්න බලන්න යෝෂිනි. සෙන්ටිමීටර 4 අධික සමචතුරස්‍රයක වර්ගඵලය කීයද? ටීචර් 4 දෙකෙන් වැඩි කරන්න ඕන. පළලෙන් වැඩි කරන්න ඕන. 4 දෙකෙන් නෙමෙයි මේ දිග පළලෙන්. 4 වරක් 4. කීයද? 4 වරක් පළලත් 4යි. කියන්නේ කොහමද වර්ග සෙන්ටිමීටර්? මෑ ටීචර්. එකක් දාන්න ඕන. මම කියලා දුන්නා ඔයගොල්ලන්ට. ඒකනේ වර්ග සෙන්ටිමීටර් ගාව උඩින් දෙක දාන්න කියලා ගිය සතියේත් කියලා දුන්නා ගන්න. ඔන්න ඔය විදිහට දාන්න. වර්ග වර්ග. හරිද? දැන් වැරදුනා නම් ලකුණු දෙකක් නැත. වැඩි කිරීම පළල වර්ග වෙනවා සෙන්ටිමීටර 16 වර්ග දාන්න ඕන දෙක උඩින් දාන්න ඕන වැඩි කරාම එහෙමයි වෙන්නේ. ඊළඟට ඉෂිදු. ඔය පරිමිතියනේ. නෑ නෑ උඩ තියෙන පරිමිතිය මේ වර්ගඵලය. 4 16ක් වර්ගඵලය. හැබැයි පරිමිතිය ඒක වර්ග නෙමෙයි නිකම්ම 16. අයියාගේ වයස මගේ වයසෙන් දෙගුණයකට වඩා අවුරුදු දෙකක් වැඩිය. මගේ වයස අවුරුදු 10ක් නම් අයියා. වයස කීයද? එතකොට ටීචර් මගේ වයසෙන් දෙගුණ යන්නේ 10 වරක් දෙක 20යි 20 දෙකක් එකතු කරලා 22 අවුරුදු 22. අන්නේසි අයියාගේ වයස එතකොට අවුරුදු 22යි. ඊළඟ එක දිසිත. සහන් ළඟ තිබූ මුදල තවත් රුපියල් 25ක් එකතු කළ විට ඔහු ළඟ රුපියල් 90කි. ඔහු ළඟ කලින් තිබූ මුදල කීයද? ඒක හොයන් ටීචර් 90ෙන් 25ක් අඩු කරන්න. ඊට පස්සේ කලින් තිබුණ ගාන රුපියල් 65. 10න් 5ක් 5යි 8න් 2ක් 6යි රුපියල් 65 කියලා ලියන්න ඕන. රුපියල් 65 නැත්තම් වැරදි නේද? අපි 7.2ක් දාන්න ඕන මේ වගේ ගණන්. 7.2. ඊළඟට කියන්න බලන්න. ගගුනි. ගගුනි කියන්න බලන්න. ගගුනි ගන්න බැරිද? දනුදි. දනුදි. සෙතුමි. දුර තිර මත ලියන්න. නෑ 25. මාර්ගයක තිබූ කොඩි කණු දෙකක් අතර මල්ගස් දෙක වැගි සිටූ වීමට තීනක් කරන ලදී. කොඩි කණු 10ක් අතර සිටු වීමට අවශ්‍ය මල් ගන්න කීයද? කොඩි කණු 10ක් තියෙන කොඩි කණු 10ක් තියෙනවා නම් පරතර 9. හරි. එහෙනම් උත්තරේ කීයද? 9යි. ඔව්. ඊයා වලේද වන්තියට ඔන්ලයින්. ටීචර්. මට සම කට් වෙනවනේ. ඒකයි කියන්න බැරි වුනේ. ඊයේ සතුමි ආවනේ ඊයේ මෙන් ගානක් හැදුවනේ ගණන් දෙක තුනක් ඒකෙන් මතකයි නේ. ආගෙන අමතක වෙනෝනේ. ආගෙන මොකද මතක තියෙන්න ඕන. කණු 10ක් නම් හතර 9 වෙන කටපාඩම්
එක පරතරයක තියෙන එක මල් ගහයි. එතකොට පරතර නමේම තමයි නේ උත්තර. මේ මේ මල් ගස් ගානත් නමේම තමයි. ඒක පරතරයක නමයි තියෙන. එතකොට එක පරතරයක එක ගාන නම් පරතර නමේ තමයි නමයයි යන්නේ. හොඳයි. ඉන්නත් ගාන දිසිත. දිසිත පොඩ්ඩක් අමාරු ගානක් දෙන්න. ඔන්න දිස්සා දැන් බලන්න. පිළිතුර තිත්තිර මත ලියන්න. ඒකේ තියෙන එකතු කරන්න යට හතර එකතු කිරීම හතර සමානයි හතරමයි. එක එකතු කිරීම එක සමානයි තුනයි. හතරෙන් තුනයි. ඔව් හතරෙන් තුනයි. හොඳයි. අටෙන් තුන ලිව්වේ නෑනේ නේ. හොඳයි. හතරෙන් තුනයි උත්තරේ. අපි ඉරෙන් යට හරය. ඔව් හරය එකතු කරන්නේ නෑ නේද සිත. හරය අපි එකතු කරන්නේ නෑ. ලවයේ විතරයි එකතු කරන්නේ. ඊළඟ එක කියන්න බලන්න. සදෙව් සදෙව් කූඩුවක සිටි ගිරවුන්ගේ සෑම මිනිත්තු 15කටම වරක් කැගසයි. මෙම ගිරවන් උදෑසන 7 පාට කැගසු වේවන් නැවතන් කැගසන්නේ කීයටද? ටීචර් 7 15ට විනාඩි 15ක් එකතු කරනවා. 5යි 5යි 10යි බින්දුව ලියනවා. හා මේ එකක් ඉතුරුයි 10ෙන්. ඒක 1යි 1යි 2යි අරකට එක 3යි 7 ගේන පල්ලයට 7යි 30යි. 7යි 30ද කියලා ලියන්නේ. නිකම්ම 7යි 30 ලිව්වොත් වැරදී. එක්ක පෙරවරු 7යි 30 වෙන්න ඕනේ. එක්ක උදෑසන 7යි 30 ලියන්න ඕනේ. මෙන්න මේවට තමයි ලකුණු නැති වෙන්නේ ඔයගොල්ලන්ගේ. හොඳයි. නිකම්ම ලියලා තිනම් වැරදි දාන්න වෙනවා. හරි නේද? ඊළඟ එක යෝෂිනි කියන්න. පිරිතුර රෝම ඉලක්කමෙන් ලියන්න. VI කියන්නේ 6. II කියන්නේ 3. 6යි 3යි 9යි. IX 9ට. එක. අඳනාරි. ඒක මට ඊළඟ ටික හදාගන්න වෙලාව මදි වුණා. තුන් එක දිහා බලන්න. පුළුවන්. තිජා. මේ අද උදේ. ආදිත් මං හිතන්නේ තාම හදනවා. මීටර 36කි. පළල දිග ප්‍රමාණයෙන් භාගයකි. ඒ අනුව මල් පාත්තියේ පළල කීයද? ටීච අපි මුලින්ම 36 දෙකෙන් බෙදන්න ඕන. ටීච මේ තුමිනියකට උත්තරේ කියන්නකෝ. අවුරුදු 22යි. ඒ තියෙන්නේ හදලා 10 දෙකෙන් වැඩි කරන්නේ. ස්ක්‍රීන් එක පේන්නේ. පේන්නේ. අවුරුදු 22යි උත්තරේ. ඔයාගේ වීඩියෝ එක ඔෆ් කරගන්න අදින්. ඔයාගේ වීඩියෝ එක ඔෆ් කරගන්න අදින්. හාඩි. පේනවද බලන්න දැන්? ටිකක් වෙලා යනකොට. ඒත් නැද්ද? දැන් හරිද? තරක හඩත් ටෝප් කරගෙන. හරිද ආදී? නෑ. එන සිග්නල් නෑ. ටී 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 කියන එක. ටීචර් විතරයි මේ. මම විතරක් පේන විදිහ ඔය පින් එක දාගන්න එහෙනම්. මට ළමයි පේනවද? නෑ. ඔව්. ළමයි පේනවා නම් ඔයාගේ ස්ක්‍රීන් එකේ පින් එක දාගන්න පුතේ. මං ඉන්න කරන්. හදා ගන්න ඕනේ හැලෝ බං. දාගන්න පුළුවන් පින් එක දාගෙන. එතකොට මේ ළමයි පේන්නේ නැහැ. උනාදදී පේනවද? දබර චුප්පක්.
දැන් බලමුනේ. හරි. දැන් පේනවද බලමු ටිකක් ලෑස්තව. හරි. ඔන්න සහල් ළඟ තිබුණලු එතකොට 65ක්. ඒ ටික හරි නේද? 25 වෙනි එකට උත්තරේ 9. 27 වෙනි එකට උත්තරේ පෙරවරු 7:30. ඊළඟට IX එන්නේ 28ට. 9 දැන් තමයි අපි හදන්නේ. හදමු බලන්න. හදන්න. එතකොට දනුදි 36 දෙකෙන් බෙදලා යන්න. ඔව්. භාගයක් නේ පළල නේද? 36 දෙකෙන් බෙදනවා. 36 දෙකෙන් බෙදුවම පළල භාගයක් එනවා. දෙවරක් 2යි 16ට දෙවරක් 8 16. එහෙනම් පළල 18යි මීටර්. දැන් මොකද කරන්නේ? පළල 18යි කියලා උත්තරේ ලියන්න පුළුවන්. පරිමිතිය හොයන්න බලන්න. 10 මුලින්ම දැන් දෙපැත්තක් තියෙනනේ දිග. එතකොට 36 දෙකෙන් වැඩි කරන්න ඕන. කයි දොලෙන් එක ගැතුන දෙල තුන හැගේ 7යි 72යි 18ත් අපි දෙකෙන් වැඩි කරනවා. මේ දෙකේම නේද අහන්නේ නේද මේ ඔක්කොගෙම වටේම දිග. දෙවරකට 10න් 36යි. දැන් මොකද කරන්න ඕන? ඉජානා 18ත් දෙකෙන් 6යි 36යි එකතු කරන්න ඕන. එකතු කර බලන්න 6යි 2යි 8යි 7යි 3යි 10යි. දැන් අපි එක ලියන්න කොහොමද? මීටර් 108 m. මම මේක සදේවට දෙන්න ආයි පාර. සදේව හදමු බලන්න මේ 30 වෙනි ගාන. ච කලින් එකේ දාලා තියෙන n වගේ පේන්නේ. හදන් බලන්න සදේව. මේ ගාන කඩේ දසුන් කඩේකට ගොත් පොත් දෙකක් මිලට ගෙන රූ 100ක් වෙලෙන්දාට දුන්නතර වෙලෙන්දා ඉතිරි ලෙස 38ක් දසුන්ට ලබා දුන්නේ නම් එක පොතක මිල කීයද? ටීචර් 100න් 38ක් අඩු කරන්න ඕනේ. 100න් 38ක් අඩු ගන්න. අඩු කරන්න බලන්න. 10 8 2 10යි ඉතුරුයි 2ක් අතන ඉතුරුයි 9ක් මේ 9න් 3ක් ගියාම 6යි 62යි ටීචර් 62 මොකද කරන්න ඕන? දෙකෙන් බෙදනවා. ඔව් එක පොතක් බලන්න දෙකෙන් බෙදනවා. පොත් දෙකම නේ 62 දෙවරක් 3 6යි දෙවරක් එක එක ටීචර් පොත සකයි රුපියල් 30යි. ළඟට මම කරා කිලෝග්‍රෑම් එක. දාගුණි. ලේසිනේ කිලෝග්‍රෑම් එකක් රුපියල් 5යිලු. රුපියල් 20යිලු. එතකොට කිලෝග්‍රෑම් 5ක් බලන්න මොකද කරන්නේ අපි? ඈ? හායි වැඩි කරන්න. වැඩි කරන්න ඕන. යයිනේ. එක ලේසි පස්සරක් දෙක 10යි 100යි. වඩන් මට කරමු පුතේ රුපියල් 100යි. ඊළඟ එකත් හදමු. අදිල් හදා. අදිල් හදාම. ළමයේ සෙන්ටිමීටර 25ක් දිග කම්බි කැබලි හතරක් එක පෙළට දැබුවේ ය. කම්බි කැබලි සියල්ලෙම දිග කීයද? 25 ගුණ කරන හතරේ 100යි. 100. එතකොට කොහොමද අපි ලියන්නේ 100යි 100m කියලා නේ? ඔව්. එක කියන් බලන්න තිනිපා. සමන් මුදලාලි පොල් ගෙඩියක් නිලදී ගන්නේ රුපියල් 20කටයි. පසුව ඔහු පොල් ගෙඩියකින් රුපියල් 8ක ලාභයක් ලබාගෙන විකුණයි.
ඔහු පොල් ගෙඩියක් විකුණු ගෙඩියක් විකුණන්නේ කීයකටද? පොල්ගෙඩි 20ක් තියෙනවා 8ක් ලාභ ලබනවා. කීයද විකුණන්නේ? ජන ටීචර් එතකොට රුපියල් 8ක ලාභයක් ලැබෙනවා කියන්නේ ඒකට අර ගත්තු ප්‍රමාණයට වැඩිය රුපියල් 8ක් වැඩි වෙන්න ඕන. එතකොට රුපියල් 28ට විකුණන්නේ යා. හරිම ලේසි මනෝමයෙන් හදන්න පුළුවන් ගණන්. අන්නාසි ගෙඩියක් 26යි, පෙර ගෙඩියක් 6යි, ළමයි අන්නාසි ගෙඩි දෙකක් හා පෙර ගෙඩි දෙකක්. හදමු බලන්න එක. දෙමු අපි ධනාරික හා හදන්න. ටීච මට මේ පැත්ත කරන්න බැරි වුණා. දැන් ගාන කියවලා. අන්නාසි ගෙඩියක් 26යි ලේසි. ඕ අන්නාසි ගෙඩියක් රුපියල් 26ක්ද පේර ගෙඩියක් රුපියල් 6ක්ද වේ වේ වේ. ළමයේ අන්නාසි ගෙඩි දෙකක් හා පේර ගෙඩි දෙකක් මිලට ගන්නේ නම් ඔහු ඒ සඳහා ගෙවිය යුතු මුදල කීයද? කද කරන්නේ අන්නාසි ගෙඩි රුපියල් 26ක් අන්නාසි ගෙඩි දෙකක් බලන්න ඕන. දෙවරක් කය දෙවරක් එකක්. ඔව්. ළමයා පේර ගෙඩියක් හය පේර ගෙඩියක් රුපියල් 52යි. 6 දෙකෙන් වැඩි කරන් 12යි. 52යි 12යි 64යි. රුපියල් 64. ඊළඟ 64ක් ගෙවන්න ඕන. හරි ලේසි ගාණක්. මේ සාමාන්‍ය ගණන් ටිකක් තියෙන්නේ. හරිද? ඔයගොල්ලන්ගේ හතර වසර මේ මිශ්‍ර අභ්‍යාස දැන් භාග වලට එහෙම හොඳයි. හරි ඊළඟට ගණන් ගොඩක් තියෙන පිනිප කියමු බලන්න අක් ගාලා මේක මිලිමීටර කියන බලන්න ළමයි මිලිමීටර ඊළඟ එක සෙන්ටිමීටර සෙන්ටිමීටර තව ගණන්ක් තියෙනනේ හතර ශ්‍රේණියේ සිටින ළමයි ගාන හතර බැගින් කණ්ඩායම් 6කට බෙදා ඇත. හතර බැගින් කණ්ඩායම 6ක් නම් ළමයි ගාන කීයද සැදෙව්? 24යි ටීචර්. 24යි 24යි. කිලෝමීටර ලීටර මිලිලීටර ග්‍රෑම් කිලෝග්‍රෑම් දැන් එක සිතාර කොහෙදින්නේ තොපි 12කින් 4 එකක් කීයද දිසිත එදනා 3 12 4ෙන් බෙදනවා 4ෙන් බෙදනවා 3යි එහෙනම් 42 ගේ බාරගන්න 12යි 28 එතකොට 18යි 18ෙන් අර බෑපු වගේ දෙගුණයක් නිසා 20ක් එකතු කරන්න නෑ ටීචර් බෑපු බැසගිය ප්‍රමාණයෙන් තමයි ඔව් බැසගිය ප්‍රමාණය 10යි 10 ඒ වගේ දෙගුණයක් තමයි බස් රථයට නැගලා තියෙන්නේ 20ක් දැන් ඒ 20 මෙතනද 18යි 20 එකතු කරන 38යි තේ 38යි
උත්තරේ 38යි. ඊළඟ ගාන අපි මේ දවස්වල හදපු ගානක්. මාළඟ ඇති පෑනෙන් 12ක් ඇතරේ ඒක පුළුවන් නේද? හඳුම් බලන්න. යන් බලන්න මෙතන හදමු. ආ. 12ක් කරකව බලන් ගඟුලි හදන් බලන්න ඒක. 12 එකතු කිරියකෝ. අපිට පුළුවන් නේද? අතිජාන හදමු ටක් ගාලා මේ ගන්න අපි හදුවානේ ගන්න ගැටලු පන්ති සෙතුමි. 12 3 කරනෝ 36යි. ඊට පස්සේ එකක් අඩු කරනවා. අය 36 බෙදලා දෙකෙන් 18යි. 18යි. 36 දෙකෙන් බෙදුවම 18යි. 36 දෙකෙන් බෙදුවම 18යි. අද 23 සෙන්සුරාදම අනිද්දා දිනේ හා දවස. කියන්න බලන්න. අද 23 නම් හෙට 24 ඉරිදා. අනිද්දා එනවා. අනිද්දා සඳුදා 25. මේක නම් කක් ගාලා හදමු පුතේ. පෙරේද සිකුරාද නම් හෙට? පෙරේද සිකුරාද නම් ඊයේ? සෙනසුරාදා නේද නාරි හදමු. ඊයේ සෙනසුරාදා නම් අද? ඉරිදා. හෙට එනම් සඳුදා නේ? සඳුදා. හරිද? අනිද්දා 15 දාසන්ද පෙරේදා දිනේ හා දවස. අනිද්දා 15 අනිද්දාට අපි දාගන්න 15. එතකොට හෙට අද ඊයේ පෙරේදා 14 බදාම් 14 අහරුවාද 12 අහරුවා 12 සඳුදා 11 ඉරිදා. දැන් හොද ගානක් තියෙන සදේ උට. ආයි වැරදුනානි ඉස්සෙල්ලා දැන් නම් වරදින්නේ නෑ ඔන්න. හදමු බලන් තරංග එක හරි වැදින් ගවන් කළ සුනිල්ට. පිටුපසින් 9 දෙනෙක් හිටියලු. තරංග සිටි තරංග කරුවන් ගාන සදේ කියන් බලන්න. මේ සුනිල් හරි වැදින් ඉති. සුනිමල් ලයින් කරන්න ඕන ඔකේ. ආ. 19 න් එකක් අඩු කරාම 18යි. උත්තරේ ඩීජ 18යි. නම් තරගයයි සුනිල් නැද්ද? තරගයේ සුනිලුත් ඉන්නෝ. සුනිල් තරගයක හරි වැඩින් ගමන් කරලා තියෙන සුනිල්. එතකොට සුනිලුත් තරගයට ආйти. එතකොට 99 18 එකයි 19යි උත්තරේ. තරංග කරුවන් ගානනේ අහන්නේ. ඊළඟ කතල්ලේසේ 45 20යි 65යි 65න් 5ක් 60යි උත්තරේ. මේ ඔක්කොම හරියයි ඉන්නවද? මේ වන් තිරංග කික් කියන්නේ. මොනවා හරි මොනවා හරි එකතු කිරීම අඩු කිරීම හරි වරද්ද සමහර අය. ජානක ඔක්කොම හරිද? ඔව් ටීචර්. ඒ සුනාට වැරදෙනව නේ? දනුදිගෙත් හරි කියලා තුස්සනවා මොකද දන්නේ. හරි නේද ඔක්කොම? හරි ටීචර්. ටීචර් එකේ මම බෙදීම ලකුණේ දාලා ඒක අඩු කිරීම වගේ පෙනිලා තියෙන්නේ. ගන්නද? හරි කමන්නේ. මේ අමාරු නෑ මේ ටියුට් එක පොඩ්ඩක් මේ 43. වැඩ කිරීම තමයි ඔයගොල්ලෝ පොඩ්ඩක් වරද්දන්නේ නේ. බෙදීමේ වෙනම වැරදෙන්නේ නෑ. හොඳයි. 40 පන්සරේ ටියුට් එක ගමු. 40 අනතේ තේරුන්නේ. තේරුන්නේ? තේරුණාද කිව්වේ? 45ද? කවද තේරුණ නැත්තේ? යසින්ට කවද? 43 වෙනි ගාන ටීච. අනිද්ද 15 වෙනි බ්‍රහස්පති. අනිද්ද 15 වෙනි. එතකොට හෙට කීයද? ආපස්සට යනවා අපි. හෙට 14 බදාදා. හෙට ආපස්සට යන්නේ අනිද්ද 15 නම් හෙට බලනවා අද බලනවා ඊයේ බලනවා පෙරේද බලනවා හරිද ආපස්සට හදාගෙන යනවා පුතේ 14 බදාද 13 අඟහරුවද 12 සඳ 11 ඉරිදා ඈ දැන් අපි මේව හැදුවේ යෝෂිනී 3 වසරේදී ඔයා හිතියේ නැහනේ දැන් ඒව අමාරු අමාරු ඒ ඔක්කොම දැන් හදන්න පුළුවන් මේක ලේසි එක අමාරු මේව අපි හැදුවේ 3 වසර මුලම